අයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම. අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ අවකාඩෝ වලින් එහෙම නැතිනම් අලිගැට peer වලින් ක්‍රීම් එකක් හදන විදිය. හරිම ලේසියෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේ අලිගැට peer ක්‍රීම් එක මේක ඔයගොල්ලන්ට යූස් කරන්න පුළුවන් ඕනම චිකන් ග්‍රිල් කරන චිකන් වලට ඒ වගේම ග්‍රිල් කරන මස් වර්ග වලට ඩෙකරේෂන් කරන්න රසය වැඩි කරගන්න මේ ක්‍රීම් එක යොදා ගන්න පුළුවන්. ඒ වගේම සලාඩ් වලට ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් ටාකෝ කියන කෑම ජාතියට මම කලින් වීඩියෝ හදලා තියෙන එකෙන් බලන්න. ටාකෝ වලට මේ අලිගැට peer ක්‍රීම් එක යූස් කරන්න පුළුවන්. ඉතින් අපි බලමු ඉක්මනින්ම මේ අලිගැට peer ක්‍රීම් එක කොහොමද හදාගන්නේ කියලා යමු වීඩියෝ එකට. මේ සඳහා මම එකතු කරගන්නවා අලිගැට peer ගෙඩි දෙකක්. ඉතින් ඔයාලට පුළුවන් කැමති ප්‍රමාණයක් මේක අඩු වැඩි වශයෙන් එකතු කරගන්න. සුදු පාට ලොකු ලුණු ගෙඩියකින් පුංචි කෑල්ලක් අවශ්‍ය වෙනවා. කොත්තමල්ලි කොළ ටිකක් අවශ්‍ය වෙනවා මිටක් විතර. ඔයාලා ඒක ගොඩාක්ම අවශ්‍ය නැහැ ටික ටික එකතු කරගන්න. ඒ වගේම කුකින් ක්‍රීම් මේකට මම මේ සැහැඳි දෙකක් විතර එකතු කරගන්නවා. ඔයාලට පුළුවන් කුකින් ක්‍රීම් නැතිනම් යෝගට් එහෙම නැතිනම් අපි සාමාන්‍ය බොන කිරි ටිකක් ඒ විදිහට එකතු කරගන්න. ඒක එකතු කරගන්නේ අපි හදන ක්‍රීම් එක ඝනකමක් වෙනවා අපි බ්ලෙන්ඩ් කරනකොට. ඒකට දිය කරගන්න තමයි අපිට අවශ්‍ය පදමට කිරි හෝ කුකින් ක්‍රීම් එහෙම නැතිනම් යෝගට් ඔයගොල්ලන්ට පුළුවන් එකතු කරගන්න. ඒ වගේම දෙහි කෑල්ලක් අවශ්‍ය වෙනවා. දෙහි තේ හැන්දක් විතර. මෙන්න මේ සියල්ලම අපි එකතු කරගන්නවා බ්ලෙන්ඩර් එකට. අලිගැට peer ගෙඩියත් මේ විදිහට ගලවගෙන මේක ටිකක් ඉදිලා තියෙන්න ඕන. අමුවට ගන්න එපා. ඉදුණු අලිගැට peer ගෙඩියක් තමයි මේකට හරියන්නේ. ඊට පස්සේ මේ විදිහට එකතු කරගෙන අපිට තියෙන්නේ බ්ලෙන්ඩ් කරගන්න තමයි. ඉතින් බ්ලෙන්ඩ් කරගන්නකොට හොඳටම ක්‍රීම් එකක් වෙනකන් ඕගොල්ලන්ට පුළුවන් බ්ලෙන්ඩ් කරගන්න. මම දැන් සියල්ලම මේ විදිහට එකතු කරගන්නවා බ්ලෙන්ඩර් එකට. අවසානයේ දෙහි බිඳු කීපයකුත් එකතු කරගන්නවා ලුණු ගම්මිරිස්. ඔයාලට පුළුවන් තේ හැඳි කාලක් විතර එකතු කරගන්න ලුණු ගම්මිරිස් ගොඩාක් එකතු කරගන්න එපා. ඉතින් මෙන්න මේ ක්‍රීම් එක ඔයගොල්ලන්ට පුළුවන් ගොඩක් කෑම වර්ග වලට හදාගන්න එකතු කරගන්න රසය වැඩි කරගන්න ඩෙකරේෂන් එකට. ඒ වගේම සලාඩ් එකටත් මේක එකතු කරගන්න පුළුවන්. සලාඩ් වර්ග වලට සෑන්ඩ්විච් හදනකොට ඔයගොල්ලන්ට පුළුවන් පාන් වගේ බනිස් වර්ග සෑන්ඩ්විච් හදනකොටත් මේ සෝස් එක එකතු කරලා රසවත් කරගන්න. ඒ වගේම මම එකතු කරගෙන කලින් හදාගෙන තියෙනවා ටාකෝස්. ඉතින් ටාකෝස් වලටත් මේ විදිහට තමයි මම සෝස් එක හදාගත්තේ. ඉතින් මේක හදන්නේ ටාකෝස් වලට හදන එකක් තමයි. ඒ ගමන් තමයි ඔයගොල්ලන්ට මේ ක්‍රීම් එක වෙනම වීඩියෝ එකක් විදිහට අරගෙන ආවේ. මේ කියන ඔයගොල්ලන්ට පේනවා ලස්සනට මේක බ්ලෙන්ඩ් වෙනවා. දැන් හදාගෙන ඉවරයි. අපිට අවශ්‍ය ප්‍රමාණයට මේකට කිරි හෝ කුකින් ක්‍රීම් එකතු කරගන්න. එතකොට හොඳ ඔයාලට ඇති ඝනකම අවශ්‍ය විදිහට ක්‍රීම් එක හැදෙනවා. අවසානයේ මෙන්න මේ විදිහට තමයි ක්‍රීම් එක හදාගත්තේ. ඉතින් මම ටාකෝස් වලට තමයි ගත්තේ. ඒ වගේම ඔයාලට පුළුවන් කැමති දෙයක් එක්කලා ඒ වගේම ඔයාලට පුළුවන් ග්‍රිල් කරන චිකන් ඒ වගේම බීෆ් වර්ග මස් වර්ග ඒ හැම දෙයකටම මේක එකතු කරලා රස වැඩි කරගන්න ඩෙකරේෂන් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. හමු වෙමු තවත් රසබර වීඩියෝ එකකින්. Don't forget subscribe and like share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.